රයිට්. හරි පුතේ. අපි ළමයි අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2025 O level exam එකේ ICT අනුමාන මොනවද කියලා තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඊට ප්‍රථම පුතේ කියන්න ඕන කාරණයක් තියෙනවා. විශේෂ ළමයි මේ පාර අපි සම්පාදනය කරලා තියෙනවා සාමාන්‍ය පෙළ සෑම විෂයකටම අනුමාන ප්‍රශ්න පත්‍ර සහ අවසාන සම්මන්ත්‍රණ මාලාවන් සම්පාදනය කරලා තියෙනවා මේ පාර සෑම විෂයකටම සාමාන්‍ය පෙළ විභාගයේ. එතකොට මේ අවසාන අනුමාන සම්මන්ත්‍රණ වලට සහ අනුමාන ප්‍රශ්න පත්‍ර ලබා ගන්න අවශ්‍ය දරුවෝ ඉන්නවා නම් සෑම විෂයකටම අවශ්‍ය නම් 076 088 78 50 හෝ 075 6300 784 කියන WhatsApp numbers දෙකෙන් එක නම්බර් එකකට පුතේ WhatsApp message එකක් පුතේ ඔයාට දාන්න හැකියාව තියෙනවා. හරි. අපි ළමයි අද කතා කරමු මොනවද එහෙනම් මේ පාර සාමාන්‍ය පෙළ විභාගයේ ICT අනුමාන මොනවද කියලා. විශේෂ පුතේ අපි මේ පාර අනුමානගත කරනවා Excel. ඊට පස්සේ database. ඊට පස්සේ ළමයි internet, HTML and email, programming පැත්තෙන් විශේෂයෙන් flow chart එක, ඊට පස්සේ Pascal එක, විශේෂයෙන් multimedia, society, SDLC, OS. එතකොට මේ කොටස් වලට පුතේ වැඩි අවධානයක් යොමු කරන්න. ICT අනුමාන වශයෙන් මේ පාර සාමාන්‍ය පෙළ විභාගයේදී Excel, database, internet, HTML and email, programming, flow chart එක, Pascal එක, ඊට පස්සේ multimedia, society, SDLC and OS කියන කොටස් වලට පුතේ අනිවාර්යෙන් වැඩි අවධානයක් යොමු කරලා පුතේ මේ පාර සාමාන්‍ය පෙළ විභාගයේ තොරතුරු තාක්ෂණ විෂයට මුහුණ දෙන්න යද්දී අනිවාර්යෙන් වැඩි අවධානයක් යොමු කරලා යා යුතුමයි. පැහැදිලිද? හරි පුතේ. එහෙනම් ළමයි ඊට අමතරව පුතේ ඔයාලට අවශ්‍යයි නම් 2025 සාමාන්‍ය පෙළ විභාගයේ සෑම විෂයකටම අනුමාන ප්‍රශ්න පත්‍ර සහ අවසාන සම්මන්ත්‍රණ මාලා හා සම්බන්ධ වෙන්න අවශ්‍යයි නම් ඔයාලට පුතේ කෙලින්ම පුළුවන් WhatsApp message එකක් දාන්න 076 088 78 50 නම්බර් එකට සහ 075 6300 784 කියන WhatsApp numbers දෙක එකට WhatsApp එක නම්බර් එකට WhatsApp message එකක් දැම්මොත් ඔයාලට පුළුවන් අපේ අනුමාන ප්‍රශ්න පත්‍ර සහ අවසාන සම්මන්ත්‍රණ මාලාව සඳහා සම්බන්ධ වෙන සෑම විෂයකටම. එහෙනම් පුතේ අපි අද කතා කරේ 2025 O level ICT අනුමාන සම්බන්ධයෙන්. අපි තවත් මේ වගේම වීඩියෝ එක වටින වීඩියෝ එකකින් හම්බ වෙන පුතේ හැමෝටම good luck සහ අනිවාර්යයෙන් මතක තියාගන්න පුතේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා 2025 වල අපේ WhatsApp group එක. ඊට අමතරව අපේ 2028 අවුරුද්දේ උසස් පෙළ විෂය කලා විෂය ධාරාව කරන්න බලාපොරොත්තු වෙන දරුවෙක් නම් ඊට අදාළ ලින්ක් එකත් පුතේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා, සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. එහෙනම් පුතේ අනිවාර්යයෙන් අපිත් එක්ක එකතු වෙන්න අපි ලස්සන ප්‍රතිඵලයකට යමු. එහෙනම් හැමෝටම good luck.